අයිබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකත් එක්ක තුලා ඉන්න සියලු දෙනාවම. ඉතින් ඔයාලා දකින්නද මම ඊයේ වීඩියෝ එකක් දාලා තිබ්බා විනාඩි 10ක් ඇතුළත ඒ වීඩියෝ එක අයින් කරනවා. ඉතින් ඒ සයිට් එකේ පොඩි ප්‍රශ්නයක් කියලා මම ඒ වීඩියෝ එක අයින් කරා. ඉතින් ඒ වීඩියෝ එක බලපු හැමෝගෙම මම සමාව ඉල්ලනවා. ඒ වීඩියෝ එක දාලා අයින් කරනවාට. ඉතින් ඒ සයිට් එකේ වැඩ කරලා ඒ withdrawal එක ගන්න පුළුවන් නම් විතරක් මම ආයේ වීඩියෝ එක දාන්නම්. ඉතින් අද කතා කරන්න ආවේ BTC හොයන්න පුළුවන් සුපිරි සයිට් එකක් ගැන. ඉතින් අපිට මේකේ ලයිට් කොයින් ඩොග් කොයින් තෝරන්න නැහැ. අපිට කෙලිම BTC තමයි හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සයිට් එකට ගිහලා කතා කරමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේක FaucentPay account එකක් අවශ්‍යයි. මම පළවෙනි link එක දාලා තියන්නම් FaucentPay account එක හදන්න දැන් නැති කට්ටියට මේ වීඩියෝ එක. ඒ වගේම තමයි ඔයාලට මම description එකේ link එක දාලා තියෙනවා සයිට් එකේ. ඊට කලින් මම FaucentPay account එකට යනවා මුලින්ම. හරි මුලින්ම FaucentPay account එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ deposit කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ වගේ පෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන bitcoin wallet address එක copy කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ටච් කරලා bitcoin wallet address එක copy කරගන්න. හරි මම දැන් යනවා අර site එකට. හරි ඔයාලා description එකේ link එක ටච් කරලා site එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි site එක පෙන්නන්නේ. ඉතින් අපි පඩ පල්ලෙහාට යමු. හරි පල්ලෙහාට යන්න ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන ඔයාගේ link එක paste කරන්න එනවා අර wallet address එකේ. ඉතින් මම මෙතනටත් මේක paste කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ wallet address එක මුලින්ම මෙතනට paste කරගන්න. ඊට පස්සේ අපි යනවා තව පල්ලෙහාට. ඊට පස්සේ ඔයාලට පේනවා පොඩියට මෙතන තියෙනවා login කියලා බටන් එකක්. ඉතින් මම ඒක උඩ එකපාරට ටච් කරනවා. හරි ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකට වැටේ. ඉතින් ඔයාලා මෙතන මුලින්ම කරන්න ඕනේ මෙතන මේ පල්ලෙහාම තියෙන ad එක අයින් කරගන්න ඕනේ මෙන්න මේ ad එක. ඉතින් මම ඒකට මෙතන තියෙන මේ click here කියන එක ටච් කරන එකපාරක්. ඊට පස්සේ automatically ඒ ad එක අයින් වෙනවා. ඊට අපි දෙවෙනිට කරන්න ඕනේ මෙතන මේ I am human කියලා තියෙනවා. අපි එතන ටික් එකක් දුන්නා ගමන් අපිට captcha එක fill කරන්න වෙනවා. ඒ captcha එක fill කරගන්න ඕනේ. හරි. මෙන්න මේ වගේ captcha එකයි. ඉතින් ඔයාලට දෙන්න මේ උඩ ෆොටෝ වගේ ෆොටෝ මෙතනින් තෝරලා මේ check කියන එක ටච් කරන්න. මම ඒක කරලා පෙන්නන්න දැන් ඔයාලට. මම check කියන එක ටච් කරනවා. හරි ඊට පස්සේ ඔයාලා නිවැරදිව captcha එක fill කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කොළ පාටින් හරිය වැටේ. හරි ඊට පස්සේ ඔයාලට මෙතන මේ කරන්න තියෙන්නේ ඔයාලගේ මේ තියෙනවා පිළිවෙලට අනුපිළිවෙලට වචන ටිකක්. වචන හතරක් තියෙනවා මෙතන උඩ. ඉතින් මේකේ පළවෙනි වචනේ තෝරන්න ඕනේ. තෝරලා මෙන්න මේ වචන ගොඩේ වචන හතර පැත්තක තියෙනවා. ඉතින් මේ පළවෙනි වචනේ තෝරලා ඉස්සෙල්ලාම ටච් එකක් දෙන්න ඕනේ පළවෙනි වචනේ උඩ. ඉතින් මම මේ පළවෙනි වචනේ මෙතනින් තෝරනවා දැන්. ඉතින් අපිට ඒක අකුරු වෙනස් විදියට එක එක අකුරු හැඩයට තියෙන මේ වචන ටික අපිට හොයන්න බැරි වෙන්න. ඉතින් අපි ඒක තෝරලා අපි හොයන්න ඕනේ. ඉතින් මුල්ම වචනේ තමයි මෙන්න මේක. ඉතින් මම මේක උඩ ටච් එකක් දෙනවා. අපි මේක නිවැරදිව අනුපිළිවෙලට කරන්න ඕනේ. නැත්නම් අපිට මේ withdrawal එක ලබා ගන්න බැරි වෙනවා. හරි මම දෙවෙනි වචන තෝරනවා. right ඊට පස්සේ මම තුන්වෙනි වචනට තෝරනවා. මෙන්න මේක. හරි ඔයාලට පේනවාද මම ටච් කරද්දි ඔටෝමැටිකලි ඒ වචන නැතුව යනවා. ඊට මම අවසාන වචනේත් ඔයාලා උඩින් ටච් එක දෙනවා. ඉතින් ඔයාලා මේක හරියටම කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේක ටික් එක වැටලාද කියලා බලන්න හරියට මේ I am human කියන එකේ කොළ පාට ටික එක තියෙනවද කියලා. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන පල්ලෙහා තියෙනවා verify captcha කියලා. ඔයාලා පේනවාද පොඩියට තියෙනවා verify captcha කියලා. මම ඒක උඩ ටච් එකක් දෙනවා. හරි ටච් එකක් දුනාම අපේ අර මුලින් පෙන්නපු සයිට් එකේ ඉන්ටර්ෆේස් එකට තමයි අපි යන්නේ මේ page එකට. හරි ඊට පස්සේ මම මේ සයිට් එකේ හිමීට පල්ලෙහාට යනවා. පල්ලෙහාට යනකොට ඔයාලට පේනවා ඇති මෙතන වැටලා තියෙනවා අපේ සතෝෂි ගාන අපේ FaucentPay account එකට බැර වෙලා කියලා. හරි අපි දැන් FaucentPay account එකට ගිහලා බලමු අපේ මේ withdrawal එක ලැබිලාද කියලා. ඉතින් ඔයාලට කියන්න ඕනේ මෙතන incorrect captcha කියලා වටනොත් ඔයාලා අර captcha එක හරියට fill කරලා නැහැ. ඊට පස්සේ ඔයාලට නැවත සිද්ධ වෙනවා එතෙන්ට යන්න නැවත ගිහලා අපිට නිවැරදි වචන ටික පිළිවෙලට හදලා captcha එක fill කරලා ආයෙ නැවතත් කරන්න වෙනවා. ඉතින් අපිට මේක කරන්න පුළුවන් විනාඩි 4න් 4ට තමයි මේක විනාඩි 4න් 4 කර හැකි. මම දැන් FaucentPay account එකට ගිහලා පෙන්නන්නම් මගේ. හරි FaucentPay account එකට ආවට පස්සේ මම පෙන්නන්නම් මගේ පල්ලා history එක. හරි ඔයාලට පේනවාද? cryptofxflash කියලා එකකින් ඇවිල්ලා තියෙනවා මට. මේ අදාළ සතෝති 7 ඒ කියන්නේ BTC 7 මට ඇවිල්ලා තියෙනවා.
ඉතින් මෙහෙම ඔයාලා ටික මෙහෙම කරලා ඔයාගේ BTC ප්‍රමාණය වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් ඩොග් කොයින් වලටත් වඩා ලයිට් කොයින් වලටත් වඩා වැඩි වගේක් තියෙන BTC වල. ඉතින් BTC අපිට මෙන්න මේ හොයන්න පුළුවන් ගොඩක්. ඉතින් මෙහෙම හොයලා අපිට එකතු කරගන්න මුදල අපිට විඩ්‍රෝල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් සයිට් එක වැඩ කරන්න පටන් ගන්න. ඒ වගේම කියන්න ඕනේ මේ සයිට් එකේ විනාඩි 4න් 4 තමයි අපිට විඩ්‍රෝල් එක එහෙම කරන්න අවස්ථාව ලැබෙන්නේ. හරි මම ඔයාලට මේකට පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. මේ ලින්ක් එක ටච් කර ඉන්න ඕනේ ඔයාලා හැමතිස්සෙම. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකේ මෙන්න මෙතන උඩ Chrome browser එකෙන් ඕපන් වෙනවා නම් ඔයාලා මෙතන උඩට ටික් තුන උඩ ටච් එකක් දෙන්න. ඒ ටච් එකක් දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේ පල්ලෙහාම තියෙනවා add home screen කියලා. ඉතින් ඔයාලට එතන ටච් එකක් දුන්නාම ඔයාලා මෙතන මෙන්න මේ වගේ එකකට ඉතින් ඔයාලට මේ add කියන ටච් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ home එකට මේක app එකක් වගේ වටනවා මේ site එක. ඉතින් මම ඒක පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ වගේ වැටලා තියෙනවා ඔයාලගේ home එකේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් site එකට හැමතිස්සෙම log වෙන්න. හරි. ඉතින් සුබ දවසක් හැමෝටම. වීඩියෝ එක හොඳා like කරන්න, comment කරන්න, share කරන්න. අමතක කරන්න බෑ මේ වගේ වීඩියෝ දිනපතා හැමෝටත් කරන්න බලන්න. අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.